දැන් ඉන්න දරුවන්ට අවුරුදු 13 14 වෙච්චාම මොකද්ද ඕනේ? ආයි මුකුත් නෑ නේ. අම්මලා කියන්නේ මොන විසේ කියලාද? මෙවුන්ට මගුල් විසේ නේ. ආයි අර සේරම ඕනේ නෑ. කසාද බැඳ ගන්න සේරටම කලින් ගිහිල්ලා නේ. අවුරුදු 17 18 වෙච්ච ගමන් ආයි මුකුත් ඕනේ නෑ. ගිහින් බැඳ ගන්න තිබ්බ නම් ඇති. මතක තියාගන්න, කසාදයක් බඳින්න කලින් හදා ගන්න ඕනේ සුදුසුකම් ටිකක් තියෙනවා. ජීවිතේ දරා ගන්න ඕනේ පුරුදු වීම් ටිකක් තියෙනවා. අවුරුදු 25ක් කියලා මම කිව්වේ මොකද හේතුව අවුරුදු 15 සහ 25 කියන්නේ වර්තමානයේ තරුණ අයගේ ජීවිතේ වැදගත්ම කාලේ. ජීවිතේ ගොඩ දා ගන්නව නම් ගොඩ දා ගන්න තියෙන්නෙත් ඔය කාලේ තමයිනේ. ජීවිතේ වැටෙන හරියක් වැටෙන්නෙත් ඔය කාලේ තමයි. හරිද? ජීවිතේ නොහිතන විදිහට මිනිස්සු ලං වෙන්නෙත් ඔය කාලේ. නොහිතන විදිහට මිනිස්සු ඈත් වෙන්නෙත් ඔය කාලේ. එතකොට අර ලැබීම නොලැබීම හැම දෙයක්ම දරා ගන්න අපි ඔය කාලේ පුරුදු වෙන්න ඕනේද නැද්ද? පුරුදු වෙන්න ඕනේ නේ. ඊට පස්සේ විවාහයකට යන්නේ. ඔය කාලේදී හැකියාව තියෙන්න ඕනේ ගැලපෙන අය ජීවිතේට එකතු කරගන්නත්, නොගැලපෙනවා නම් ඒ අය ජීවිතෙන් ඈත් කරන්නත්. මේ හැම දෙයක්ම පුරුදු වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි විවාහයකට යන්න ඕනේ. එහෙම නැත්නම් අර තියෙන විසයටත් එක්ක 18න් යනවා මාසෙන් යනවා නේ. අර ගිහිල්ලා තියෙන සේරම ටික උස්සගෙන යනවා. ගිහිල්ලා අන්තිමේදී මාසෙකින් විතර කෝල් එකක් එනවා අම්මට, මේකත් එක නම් ඉන්න බෑ. නේ හිතපු විදිහ නෙමෙයි මේ මනුස්සයා නම් ආයි බඩු ටික පැක් කරගන්නවා ගෙදර එනවා. ඒකනේ ඔය අපේ රටේ වැඩි හරියක් තියෙන කසාදද දික් කසාදද? දික් කසාදනේ නේ. වැඩි හරියක් තියෙන දවසකට දික් කසාද. නඩු දවස් වලට එහෙම උසාවියේ පැත්ත පළාතක යන්න බෑ වැඩියම මොනවද? දික් කසාද නඩුනේ. හරිද? හිතන්න එහෙම තත්ත්වයකට ආවේ ඇයි? මේකේ සුදුසුකම් එන්න කලින් විවාහයක් වෙච්ච නිසා. ඒ නිසා ආරාධනා කරනවා මේ අඩුම 25ක්වත් වෙනකන් තියාගන්න. මං කියන්නේ මේව පුරුදු කරන්න. ඉන්නවද හෙට අනිද්දා 20න් 22න් බඳින්න ඉන්න අය? නැත්තම් මට බණී හාමුදුරුවෝ මගුලටත් එක ෂොට් එක දුන්නා නේ. හරිද? මතක තියාගන්න මේ 22 23 වුණත් කමක් නෑ. අර දේවල් ජීවිතේ හදාගෙන තියෙනවා නම් සුදුසු කාලෙදි විවාහ කළ දෙන එක දෙමව්පියන්ගේ යුතුකමක්. පැහැදිලි නේ? හරි. දෙමව්පියෝ හොඳට මතක තියාගන්න, දවසක් එනවා දරුවන්ව විවාහ කරලා දෙන්න වගකීම් වලින් නිදහස් වෙන්න. මොකද වාක්‍යය? මේක හොඳට මතක තියාගන්න හොඳද? දරුවෝ විවාහ කරලා දෙන්න වගකීම් වලින් නිදහස් වෙන්න. ඔය දරුවෝ කසාද බඳලා දුන්නන් පස්සේ එහෙම අවුරුදු 60 70 එහෙම වුණාන් පස්සේ රස්සා කරනවද? නෑ. අමුතුවේ වගකීම් තියද? හරිනම් ජීවිතේ නිදහසේම ඉන්න ඕන කාලේ, සතුටින්ම සරලව සැහැල්ලුවෙන් ඉන්න ඕන කාලේ මොකද්ද? ඔය වයසට ගියාමනේ ආයි ඔය වගකීම් නෑනේ. මම මේ පහුගිය දවසක ගියා සීගිරියේ. සීගිරිය උඩට නගිද්දි මේ අවුරුදු 60 70 අම්මලා 5 දෙනෙක් විතර සීගිරියෙන් පල්ලෙහාට බහිනවා. ඔය හෙන්න ලොකු බෑග් මලු කරේ එල්ලගෙන. හොඳ ලොකු බෑග් මලු ටිකකුත් කරේ එල්ලගෙන 60 70 අම්මලා 5 දෙනෙක් විතර කිසිම ප්‍රශ්නයක් නෑ. හරිම සතුටින් අර සීගිරියෙන් පල්ලෙහාට බහිනවා. ලංකාවේ අම්මලාද? බහි ලංකාවේ අම්මලානේ. හරිද? ඉඳී ගිහිලා සීගිරිය හරි සතුටින් අපේ අම්මලා නම්. හිතන්න මේ පිට රටක අම්මලා ටිකක් ලංකාවේ ඇවිල්ලා කිසිම ප්‍රශ්නයක් නැතුව හරිම සතුටින් අර මූණු ටික දැක්කහම තේරෙනවා මොන්න තරම් වගකීම් වලින් නිදහස්ද කියලා. මොන්න තරම් සතුටින් ඉන්නවද කියලා. පුළුවන් ද අපේ අම්මලාට දවස් තුනක් අනුරාධපුරේ ගිහින් ඉන්න? ඉඳි අනුරාධපුරේ ගිහලා දවස් තුනක් නේ. එක දවසකට කෝල් කීයක් ගනීද ගෙදරට නේ? උයලද කාලද නේ, මොනවද ඉව්වේ, උයපු කෑම එකට මොනවද දැම්මේ නේ, දරුවන්ට කණ්ඩ දුන්නද, මොන තරම් වගකීම් ටිකක්ද? හිතන්න එක වේලක් මග හැරුණොතින් මුළු අනුරාධපුරේ ගමනම විනාශ වෙනවද නැද්ද? අපේ අම්මලට ඒ තරම් හරි අමාරුයි ගෙදරින් එළියේ ඉන්න. හේතුව බලෙන් වගකීම් අරගෙනද නැද්ද? අරගෙන. ඔය නිසා නේද ඔය ගෙවල් වල මරාගන්නේ අම්මලා දරුවෝ. ඔය කියන්නේ නැන්දම්මලා ලෙලේ එලිලා එහෙමනේ. ඇයි මරාගන්නේ?.